ලස්සන වනාන්තරයක හරිම හුරතල් අලි පැටියෙක් හිටියා. එයාගේ නම චූටි පුංචා. එක දවසක් චූටි පුංචා දැක්කා පියාපත් තුවාල වුණු ලස්සන නිල් පාට සමනලයෙක් බිම වැටිලා ඉන්නවා. අනේ පව්! චූටි පුංචා සමනලයා දිහා හරිම ආදරෙන් බැලුවා. එයාට ඕන වුණා සමනලයට උදව් කරන්න. එයා හරිම පරිස්සමෙන් සමනලයට වතුර බින්දුවක් දුන්නා. සමනලයා හෙමින් පියාපත් හෙල්ලුවා. ඔදුමයක්! සමනලයා ආයෙත් පියාඹන්න ගත්තා. චූටි පුංචට ගොඩක් සන්තෝසයි. දැන් චූටි පුංචට අලුත් යාළුවෙක් ඉන්නවා. දෙන්නා වනාන්තරය පුරා සෙල්ලම් කරනවා. පොඩි අයට වගේම ලොකු අයටත් උදව් කරන එක හරිම වටිනවා. තවත් මෙවැනි කතා බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න.